කොහොමද ඉතින්? මෙන්න අපේ පර්ස්. මෙන්න අපේ තාත්තගේ වැඩ. මෙන්න වැඩ. තව පොඩි බඩ්ඩක් පෙන්නන්න. මෙන්න තව පොඩි බඩ්ඩක්. වගේ ගස් තියෙනවා. 1 2 3 4 5 6 7 8 9 10යි. මේ 10යි මේ. මෙන්න එකක්, මෙන්න එකක්, මෙන්න මේ. මෙන්න තව එකක්, මෙන්න තව එකක්, මෙන්න තව එකක්, මෙන්න තව ගහක්. මෙන්න මේ වගේ බලන්න තියෙන්නේ මුල් එන්න. ඒ මුල් ජාති එන්න. මෙන්න කුඹුක් ගහක් තියෙනවා යාළුවනේ. කුඹුක් ගහක්. මෙන්න තවත් ඒ වගේ ගස් වර්ගයක්. මෙන්න ටැංකිය උඩින් ගලවලා ගත්ත ගහ. බෝ ගහ. ඉතින් බෝ ගහ මෙන්න අර දියැල්ලම තමයි මේකේ තව දියැල්ලක්. එහෙනම් ගයිස් මං ගිහින් එන්නම්. හැමෝටම බයි..